මේ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද විත්ඩ්‍රෝ කරන්නේ කියලා. දැන් අපේ ඩෑෂ්බෝඩ් එකේ මිනිමම් විත්ඩ්‍රෝ එක ඩොලර්ස් 10 තියෙන්නේ. එතකොට අපේ ඩෑෂ්බෝඩ් එකේ කරන්ට් බැලන්ස් එක ඩොලර්ස් 10ට වැඩිය තියෙනවා නම් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් ඕනම වෙලාවක. මෙතන ඉරි කෑල්ල තුන ඔබලා විත්ඩ්‍රෝ වලට ගියාට පස්සේ බැලන්ස් ටයිප් එක කොහොමද කියලා එනවා. ප්‍රොෆිට් බැලන්ස් කියන එක ඔයගොල්ලෝ සිලෙක්ට් කරලා දෙන්න. ගේට්වේ එක සිලෙක්ට් කරන්න එනවා. USDT TRC20 Binance gateway එක සිලෙක්ට් කරන්න. ගේට්වේ එක සිලෙක්ට් කරලා මෙතනින් amount එක දෙන්න ඔයාලට කොච්චරක්ද විත්ඩ්‍රෝ කරගන්න ඕන කියලා මම මෙතන 100 කියලා දාලා මෙතන ප්‍රොසීඩ් කියන එක ක්ලික් කරන්න. කරාට පස්සේ මෙතනින් එහාට කන්ටිනියු කරන්න විදිහක් නෑ. මගේ බැලන්ස් එක නැහැ ඩොලර්ස් 10ක් amount එක තියෙනුනේ. ඊට පස්සේ ඔයාලට ඊළඟ ස්ටෙප් එකේදී ඔයගොල්ලෝගේ වොලට් ඇඩ්‍රස් එක, Binance එකේ වොලට් ඇඩ්‍රස් එක සහ ගයිඩ්ලයින් එකක් එනවා කොහොමද විත්ඩ්‍රෝ කරන්න කියන එක. එතනින් එහාට Binance address එක දාලා ඉවරලා ඔයගොල්ලන්ට සබ්මිට් කරන්න පුළුවන්. පැය 24ක් ඇතුළත ඔයගොල්ලෝගේ පේමන්ට් එක Binance wallet එකට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙම තමයි මේකේ විත්ඩ්‍රෝවල් කරන්නේ. මොන හරි විත්ඩ්‍රෝවල් ගැටලුවක් ආවොත් එහෙම කම්පැනි එක කන්ටැක්ට් කරන්න. මං ඒක ඉස්සරහට කන්ටැක්ට් කරගන්න විදිය කොහොමද කියලා මං ඉස්සරහට වීඩියෝ එකේ කියලා දෙන්නම්.